අද අපි යන්නේ චන්ජන් වොටර්ෆෝල් එක බලන්න. මේක ජෙජු වල තියෙන ප්‍රධාන වොටර්ෆෝල් එකක්. ඇත්තටම මෙතන වොටර්ෆෝල්ස් 3ක් තියෙනවා. ඉතින් ඒ තුනම බලන්න තමයි අද අපි යන්නේ. මෙතන පොඩි ෆොරස්ට් ඒරියා එකක් තියෙනවා. ඉතින් ඒ ෆොරස්ට් ඒරියා එක ඇතුලෙන් තමයි වොටර්ෆෝල්ස් වලට යන්න තියෙන්නේ. එහෙනම් අපිත් එක්ක යන්න. මෙතන තියෙන්නේ Fountain of Five Blessings. මේ පොන්ඩ් එක නම් කරලා තියෙනවා blessings 5ක් ගන්න පුළුවන් කියලා. වටේට ඉන්නවා සත්තු 5 දෙනෙක්. අපිට පුළුවන් blessing එකක් හිතාගෙන අර මැද තියෙන මල්ලට මේ coin එක දාන්න. ඒ හරියටම coin එක වැටුනොත් ඒ මල්ලට තමන් ප්‍රාර්ථනා කරපු blessing එක හරියනවා කියලා තමයි මේගොල්ලෝ විශ්වාස කරන්නේ. මේක වටේට ඉන්න සත්තු 5 දෙනා තමයි උරෙක් ඉන්නවා, ඉබ්බෙක් ඉන්නවා, ඒ වගේම මාළුවෙක්, මකරෙක්, තව කවුද ඉන්නේ? ඩක් කෙනෙක්, තාරාවෙක් ඉන්නවා. එතකොට එක එක සතාට මෙතන නම් කරලා තියෙනවා. ඒ කියන්නේ අපිට ධනය ඕන නම්, ප්‍රසිද්ධිය ඕන නම්, ආදරය ඒ වගේ දේවල් ඕනේ නම් ඒ අදාළ සත්වයා ගාවට ගිහිල්ලා තමන්ගේ විශ් එක කරන්න කියලා. ඉතින් දැන් අපිත් හදන්නේ විශ් එකක් කරන්න. හැරුණත් දන්නේ. චන්ජන් වොටර්ෆෝල් එකේ මෙතන තියෙන ලස්සන view point එකක්. එතනට එක වොටර්ෆෝල් එකක් පේනවා. අපි දැන් යන්න හදන්නේ ඒක බලන්න. ඔය තියෙන සෙකන්ඩ් වොටර්ෆෝල් එක. අපි ඔතන ළඟටම යනවා. චන්ජන් වොටර්ෆෝල් එකත් එක්ක මෙතන තියෙනවා සෙමින්යෝ බ්‍රිජ් එක. ඒක ගොඩක් ප්‍රසිද්ධයි. ලස්සන බ්‍රිජ් එකක්. මේ බ්‍රිජ් එකේ දෙපැත්තේ හදලා තියෙනවා ලස්සනට ඒන්ජල්ස් වගේ ලස්සන කාවිංස් වගේක්. ඉතින් ඒ නිසා මේ බ්‍රිජ් එක ප්‍රසිද්ධයි සොගිපෝල. මෙතනටත් වොටර්ෆෝල් එක ලස්සනට පේනවා. අපි ළඟටම යන නිසා ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ හොඳට. චන්ජන් වොටර්ෆෝල් එක බලන්න එන හැමෝම බ්‍රිජ් එකට අනිවාර්යෙන් ෆොටෝස් ගන්නවා. ඉතින් මේ වොටර්ෆෝල් එකත් එක්ක බැඳිච්ච ගොඩක් පුරාවෘත්ති තියෙනවා. මෙතන ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් බ්‍රිජ් එකේ සයිඩ් view එක. ඔයගොල්ලන්ට පේනවා ඇති මියුරල්ස් තියෙනවා ලස්සනට හදලා මෙතන. මේ වගේ බ්‍රිජ් එකේ දෙපැත්තෙම මියුරල්ස් තියෙන්නේ. ඒ හින්දා ලස්සනට මේ බ්‍රිජ් එක ගොඩාක් දුරට පේන විදිහට තමයි හදලා තියෙන්නේ. මෙතන තියෙන්නේ වොටර්ෆෝල්ස් 3 ගැනම විස්තර. අපි දැන් යන්න හදන්නේ වොටර්ෆෝල් පළවෙනි එක බලන්න. අපිට මේ තුනම බලන්න පුළුවන්. ෆොරස්ට් ඒරියා එක ඇතුලෙන් ගිහිල්ලා මේ වොටර්ෆෝල් තුනම බලන්න තමයි හදන්නේ.
ඕගොල්ලන්ට පේනවා ඇති මේගොල්ලෝ ගහලා තියෙනවා මේ වෝටර්ෆෝල් එක හෙවි රේන්ෆෝල් එකකින් පස්සේ තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔන්න ඊයේ හොඳටම ජජු වලට වැස්සා. ඒ හින්දා අද අපිට පුළුවන් ෆස්ට් වෝටර්ෆෝල් එක බලා ගන්න. අපි මීට කලින් මේ වෝටර්ෆෝල් එක බලන්න ඇවිල්ලා තියෙනවා. එදා මේ වෝටර්ෆෝල් එකේ තිබ්බේ නැහැ. මෙතන මේ පොන්ඩ් එක වගේ වතුර විතරයි තිබ්බේ. ඒකට අද වෝටර්ෆෝල් එක අපිට බලන්න පුළුවන්. අපි දැන් සෙකන්ඩ් වෝටර්ෆෝල් එක බලන්න යන්න තමයි හදන්නේ. මේ පැත්තෙන් සෙකන්ඩ් වෝටර්ෆෝල් එකයි තර්ඩ් වෝටර්ෆෝල් එකයි දෙකම බලා ගන්න පුළුවන්. අපි දැන් ඉන්නේ සෙකන්ඩ් වෝටර්ෆෝල් එකේ මුදුන හරේ. කාටවත් වෝටර්ෆෝල් එක ළඟටම යන්න දෙන්නේ නැහැ. ඒගොල්ලෝ ආරක්ෂිත වැටවල් පාවිච්චි කරලා තියෙනවා මෙතන. ඔයාලට පේනවා ඇති පුංචි පුංචි දියපාරවල් දියාලෙත් එක්ක එකතු වෙනවා. ඇත්තටම මේ පරිසර පද්ධතිය ගත්තාම ජජු වලටම ආවේනික ශාක වර්ග වගේම සත්ව විශේෂ තියෙන කැලෑවක් තමයි මේ චන්ජන් වෝටර්ෆෝල් එක ආවට තියෙන මේ කැලෑව. ඔන්න දැන් අපි සෙකන්ඩ් වෝටර්ෆෝල් එක ළඟට ඇවිල්ලා ඉන්නේ. ටිකක් පරිස්සමෙන් යන්න ඕනේ. වැස්ස නිසා පොඩ්ඩක් ලෙස්සනවා. මෙතන තියෙන පේන්ටින් එකක්. ඒ පේන්ටින් එකෙන් කියවෙන්නේ ඉස්සර කාලේ ජජු වැසියෝ දුනු විදින්න පුරුදු වෙලා තියෙන්නේ ෆෝල් එකේ එක පැත්තකින් ඉඳලා අනිත් පැත්තට මෙන්න මේ වෝටර්ෆෝල් එක ළඟ. ඔන්න දැන් අපි තුන්වෙනි වෝටර්ෆෝල් එක බලන්න යන්න තමයි හදන්නේ.
අද නම් වතුර ගොඩක් තියෙනවා. ඇත්තටම මේ එකම දියපාර තමයි තැන් 3කින් අපිට මේ විදිහට දියැලක් විදිහට දකින්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ දියැලි 3ක් විදිහට. අපි උඩදීම දැක්ක පළවෙනි දියැල, දෙවෙනි දියැල, තුන්වෙනි දියැල එකම දියපාරකින් තමයි පටන් අරගෙන තියෙන්නේ. ඔන්න අපි වෝටර්ෆෝල්ස් 3ක් බලලා ඉවරයි. ඊළඟට අපි තවත් වෝටර්ෆෝල් එකක් බලන්න යනවා. ඒකේ නම තමයි චොන්ජියොන් වෝටර්ෆෝල් එක. පොඩි එක අකුරකින් තමයි මේ වෝටර්ෆෝල්ස් දෙකේ නම වෙනස් වෙන්නේ. ඒ වෝටර්ෆෝල් එකත් බලන්න අපි මෙහෙමම යමු. ඔන්න අපි ආව වෝටර්ෆෝල් එක බලන්න. ඊයේ දවසේ ජෙජු වලට ටිකක් වැස්ස තිබ්බ හින්දා වෝටර්ෆෝල් එකේ වතුර ගොඩක් තියෙනවා. ඉතින් අද නිවාඩු දවසක් හින්දා ගොඩක් විසිටර්ස්ලාත් ඇවිල්ලා ඉන්නවා. එහෙනම් පොඩ්ඩක් තව ළඟට යන්. අපි ඉන්නේ වෝටර්ෆෝල් එක ළඟම දැන්. මේ වෝටර්ෆෝල් එක උස මීටර් 22ක් උසයි. ඒ වගේම පළල මීටර් 12ක්. ඒ වගේම ගැඹුරක් තියෙනවා මීටර් 20ක් විතර. YouTube channel එකේ මේ වගේ වෙනස් ලස්සන තැන් වලට අපි දිගටම යන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා අපේ channel එක subscribe කරලා තියාගන්න. මේ වගේ ලස්සන තැන් දිගටම බලා ගන්න ඔයගලන්ට පුළුවන්.